අදත් ඔයාලා හැමෝම මගේ නිව්යෝක් කිචන් channel එකට හරිම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඉන්දියාප්ප අමෙරිකන මැෂින් එකක් පාවිච්චි කරලා ඉන්දියාප්ප හදන්න යන්නේ. ගොඩක් අයට ඉන්දියාප්ප හදනකොට තියෙන ප්‍රශ්නේ තමයි හරියට කොහොමද පිටි එක අනාගන්නේ කියන එක. ඒ වගේම අනාගත්ත පිටි එක මිරිකන්න ගියාම තියෙන අපහසුව. ඒ හින්දා ඔයාලා ගොඩක් අය ඉන්දියාප්ප ගෙදර හදන්න ආස නැහැනේ. කඩේකින් අවශ්‍ය ඉන්දියාප්ප ගන්න තමයි පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් මේ ඉන්දියාප්ප මිරිකන ප්‍රශ්නේ මටත් තිබුණා. ඒ හින්දා තමයි මේ වගේ මැෂින් එකක් පාවිච්චි කරන්න පටන් ගත්තේ. ඉතින් මේ මැෂින් එකට එකපාරකට පිටි කිලෝ 1ක් විතර අනලා දාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද හරියටම නිවැරදිව පිටි එකක් අනාගෙන මේ මැෂින් එකෙන් මිරිකගෙන ඉන්දියාප්ප ටිකක් රසට හදාගන්නේ කියලා. අද මම ඉන්දියාප්ප හදන්න පාවිච්චි කරන්නේ මේ කඩේ ගන්න තියෙන හාල් පිටි එකක්. මේ හාල් පිටිම තමයි මම ආප්ප හදන්න පාවිච්චි කරන්නේත්. ඉතින් මම මේ හාල් පිටි ග්‍රෑම් 500කට ලුණු කුඩු තේ හැඳි 2ක් දාගන්නවා. දැන් මම හොඳට නටන වතුර මේ වගේ කප් එකකට දාගෙන ඒ රස්නෙම පිටි වලට දාගෙන හොඳට අනා ගන්නවා. මම වතුර කෝප්ප 2ක් දැම්මා. තව වතුර මදි. දැන් ආයෙමත් තව වතුර කෝප්ප එකක් දාගෙන හොඳට අනා ගන්නවා. තව ටිකක් මේකට වතුර ඕනේ. මම තව වතුර මේස හැඳි 3ක් 4ක් වගේ දාගන්නවා. දාගෙන හොඳට අනා ගන්නවා. ඔයාලා මේ පිටි අනා ගන්නකොට හොඳට නටපු උණු වතුර මේ විදියට රස්නෙට දාගන්න ඕනේ. නැත්තම් නිවුණු වතුර දැම්මොත් ඉන්දියාප්ප සොෆ්ට් වෙන්නේ නැහැ. හයිය ඉන්දියාප්ප තමයි හම්බ වෙන්නේ. දැන් වතුර ඇති. මේ බලන්න අපි පිටි ටික අනාගත්තම මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. මේක තමයි හරිම පදම හොඳ සොෆ්ට් එකට ඉන්දියාප්ප හදාගන්න. ඉතින් මේක තමයි අපේ ඉන්දියාප්ප මිරිකන මැෂින් එක. මේ බම්බුව ඇතුළට තමයි අපි අනාගත්ත පිටි දාගන්නේ. එකපාරකට ඉන්දියාප්ප 120ක් විතර හදාගන්න අවශ්‍ය පිටි එකවර මේකට දාගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ බම්බුව මේ වගේ ගලවලා අරගන්න. දැන් මං අනාගත්ත පිටි ටික මේ බම්බුවට දාගන්නවා. මං අනාගත්තේ පිටි ග්‍රෑම් 500යි. ඒක මදි නිසා මං තව පිටි 500කුත් අනලා මේක පිරෙන්නම දාගන්නවා. ඒ වගේම මේක කෑම නිෂ්පාදනයේදී පාවිච්චි කරන ෆුඩ් ග්‍රේඩ් සුදු යකඩ වලින් හදලා තියෙන හින්දා අපේ ශරීරයට අහිතකර ලෝහ වර්ග එකතු වෙන්නේ නැහැ. දැන් හරි. දැන් මේක පිරෙන්නම පිටි දාගත්තා. දැන් අපිට මේක මේ විදියට මේ ස්ටෑන්ඩ් එකට හයි කරගන්න පුළුවන්. දැන් මෙන්න මේ රවුම් කොටසින් තමයි ඉන්දියාප්ප පිටි පහලට ප්‍රෙස් වෙන්නේ. අපි ඉන්දියාප්ප මේ තට්ටු වලට වක් කරන්න කලින් මේ විදියට තට්ටු වල හොඳට තෙල් ටිකක් ගා ගන්න ඕනේ. නැත්තම් තඹපු ඉන්දියාප්ප ගලව ගන්න අමාරුයි. තට්ටු වල ඇලිලා හිටිනවා. අනිත් එක ඔයාලට පුළුවන් නම් මේ වගේ වේවැල් වලින් වියපු තට්ටුම පාවිච්චි කරන්න බලන්න. දැන් ඉතින් ඔක්කොම ලෑස්ති. දැන් අපිට මේ වගේ ඉන්දියාප්ප වක් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් බලන්නකෝ කොච්චර ලේසිද කියලා. අපි සාමාන්‍ය ඉන්දියාප්ප වංගෙඩියක් පාවිච්චි කරනවා නම් අපිට සැරෙන් සැරේට ඉන්දියාප්ප පිටි පුරව ගන්න ඕනනේ. මේක ඉතින් ඒ කරදරේ නෑ. එකපාරට පිටි ටික දාගෙන ඉන්දියාප්ප එක දිගට මිරිකගෙන යන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ ඔයාලට මේකට අපි පිටි කිලෝ 1ක් විතර දැම්මට මිරිකන්න චුට්ටක්වත් අමාරු නෑ. හරිම ලේසියි. මේ බලන්නකෝ අපිට මේ වගේ ටොන් එකකින් ඉන්දියාප්ප තට්ටු අල්ලගත්තම තට්ටු අතින් අල්ලනවට වඩා ඉක්මනට ඉන්දියාප්ප වක් කරගන්න පුළුවන්. අපේ අතේ ඉන්දියාප්ප පිටි ගෑවෙන්නේ නැහැ. ඉතින් මේක තමයි මගේ ස්ටීමර් එක. මං ඉන්දියාප්ප ටිකක් තැම්බෙන්න තිබ්බා. දැන් ඒ ටික තැම්බිලා තියෙන්නේ.
මේ ස්ටීම් එක ටිකක් පහසුයි. මේ විදිහට උස්සලා අහකට ගන්න තියෙන්නේ. දැන් මම තව ඉන්දියාප්ප ටිකක් මේ විදිහට තැම්බෙන්න තියාගන්නවා. මගේ ස්ටීම් එක ටිකක් උඩයි. මට එකපාරට තියාගන්න පුළුවන් තට්ටු 12ක් විතරයි. තැම්බෙන්න විනාඩි 2ක් යනවා. අපි තට්ටුවල හොඳට තෙල් ගාගත්ත හින්දා මේ බලන්න මේ ඉන්දියාප්ප මේ විදිහට ගලව ගන්න හරිම ලේසියි. ඉතින් මේ බලන්න ඉන්දියාප්ප කොච්චර සොෆ්ට් එකට තියෙනවද කියලා හරියට මල් පෙති වගේ. ඉතින් අපි මේ වීඩියෝ එක කරන හින්දා මේ විදියට හිමින් ඉන්දියාප්ප වක් කරගත්තට මීට වඩා ඉක්මනට මේ මැෂින් එකෙන් ඉන්දියාප්ප වක් කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. ඔයාලා ඉන්දියාප්ප වැක් කරන හැටි දැක්කට හරියටම දැක්කේ නෑනේ ඉන්දියාප්ප පිටි ප්‍රෙස් වෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ ලීවරයෙන් තමයි ඉන්දියාප්ප ප්‍රෙස් කරන්න අවශ්‍ය පීඩනය ලබා දෙන්නේ. ඉතින් මම දන්නවා දැන් ඔයාලගේ හිතේ තියෙන ප්‍රශ්නේ කොහොමද කොහෙන්ද මේ වගේ මැෂින් එකක් ගන්න කියලා. ඉතින් මේ වගේ මැෂින් නම් මම කොහෙවත් විකුණන්න තියෙනව දැකලා නැහැ. මේක මගේ මහත්තයා එයාට නිවාඩු තියෙන වෙලාවල් වල ආසාවට හදපු එකක්. ඇත්තෙන්ම මේ වගේ තවත් මැෂින් කීපයක්ම හැදුවා. ඒවා වැඩ කරන්නේ මෝටර වලින්. හැබැයි ගෙදරකට අවශ්‍ය ඉන්දියාප්ප හදද්දී මෝටර වලින් වැඩ කරන මැෂිමක් එච්චර අවශ්‍ය නැහැ. මොකද ඒකෙන් වැක්කිරෙන වේගෙට හරියන වේගෙට ඉන්දියාප්ප තම්බන්න අපිට බැරි හින්දා. ඉතින් ව්‍යාපාරයක් විදියට ඉන්දියාප්ප හදන කෙනෙකුට තමයි මේ වගේ විදුලි මෝටර වලින් වැඩ කරන මැෂින් එකක් වඩාත් ගැලපෙන්නේ කියලා මම හිතන්නේ. ඉතින් මම මේ මෝටරෙන් වැඩ කරන ඉන්දියාප්ප මැෂින් එකෙනුත් ඉන්දියාප්ප ටිකක් හදලා ඔයාලට පෙන්නන්නේ කොහොමද මේ මැෂින් එක මෝටරෙන් වැඩ කරන්නේ කියලා ඔයාලට අදහසක් ගන්න. අපි නම් ඉතින් වැඩිපුර පාවිච්චි කරන්නේ මැනුවලි වැඩ කරන මැෂින් එක තමයි. ඉතින් මේ පිටි කිලෝ එකෙන් මං ඉන්දියාප්ප 120ක් විතර හදාගත්තා. මේ ටික තට්ටු වලට වක් කරගෙන තඹ ගන්න මට ගියේ විනාඩි 30ක් විතර. සමහර දාට අපි පිටි කිලෝ 2ක විතර ඉන්දියාප්ප හදලා ශීතකරණයේ තියාගන්නවා. මොකද මට එතකොට රැට අමුතුවෙන් කෑම හදන්න කරදර වෙන්න ඕනේ නැහැ. රෑ කෑම වෙලාවට ටක් ගාලා රත් කරලා ගන්න පුළුවන් හින්දා. ඉතින් මං හිතනවා ඔයාලට මේ වගේ මැෂින් එකක් නැති වුණත් හරියට ඉන්දියාප්ප ටිකක් හදාගන්නේ කොහොමද කියලා අදහසක් එන්නේ නැති කියලා. ඒ වගේම මේ වගේ මැෂින් එකක් මං හිතනවා ඔයාලටත් උත්සාහ කළොත් හදාගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අද අපි ඉන්දියාප්ප කන්න හදාගත්තේ අපේ ගෙදර අය කන්න ගොඩක් ආස පොළොස් ඇඹුලකුයි කොච්චි සම්බෝලෙකුයි. මේ කොච්චි මං සමයකේදී මගේ ගෙවත්තේ වවාගත්තේ ඒවා. මම වැඩිපුර කොච්චි අද ශීතකරණේ දාලා තියාගෙන තියෙන්නේ මේ වගේ අවශ්‍ය වෙලාවට පාවිච්චි කරන්න. ඉතින් මම මේ මගේ channel එකේ සමයකේ පලිබෝධනාශක නොදා වගා කරපු විවිධ වර්ගයේ මිරිස් වර්ග වගේම එළවලු වර්ග ඇතුළත් වීඩියෝ එකකුත් තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න. ඒ වගේම ඔයාලා තවම මගේ මේ channel එක subscribe කරලා නැත්නම් දිගටම මේ වගේ වීඩියෝ බලන්න subscribe කරලා තියාගන්න. එහෙනම් ආයෙමත් දවසක මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙනතුරු ඔයාලට සුබම සුබ දවසක්.